ආයිබෝවන් ඔයාලා හැම කෙනෙක්වම අපේ V7 ෆැමිලි එකට බොහොමත්ම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ෆාදර්ස් ඩේ එක නිසා අපි පොඩ්ඩක් ස්පෙෂල් දේවල් ටිකක් අද දවස් තුල කරන්න කියලා බැලුවා. ඒ වගේම මම ඔයාලට පෙන්නන්නම් කෑම උයනකොට කොහොමද ලෙහෙසියට පහසට උයන්නේ මොනවද එවන්න පුළුවන් කොහොමද කියන කාරණත් දැන් මම මේ පෙන්නන්නේ මුලින්ම අද මම බත් එක කහබත් තියාගත්තා. ඒ එක්ක මම අල බතල ඒ වගේම වට්ටක්කා ඒ කියන ಜಾති තුනම එකට ස්ටීමර් එකේ දාලා බත් එක ඉදෙනකොට ඒ හුමාලෙන්ම තම්බ ගත්තා. ඊට අමතරව ඔයගොල්ලෝ දන්නවා මම බල්ක් කුකින් කරනවා කියලා. ඉතින් අද ඉරිදා දවස නිසා මම හිතුවා අලු කෙසෙල් වෑංජනයක් හදලා තියෙනවා කියලා අදට නෙමෙයි. ඉතින් මේ ඒ විදිහට බත ඉදෙනකොට දැන් මම අර කියපු ಜಾති තුනාල බතල ඒ වගේම වට්ටක්ක තුනම හොඳට තැම්බිලා මම දැන් අල හොද්දක් හදන්න ගන්නවද උදේට මේ තියෙන්නේ මම කියන කහබත කහ කියන්නේ සුදු ලුණු මිශ්‍ර කහබත මම ඒකේ රෙසිපි එකක් ඉස්සර දාලා ඇති කලින් වීඩියෝ එකක් බලන්න. ඇත්තටම හරිම රසයි හරිම සුවඳයි ඒ වගේම හරිම ගුණයි වට එක්ක සුදු ලුණු මිශ්‍ර කරලා තමයි මේ බත හදන්නේ. එතකොට මේ තියෙන්නේ දැන් අද කෑමට ගන්න වගේම අනිත් දවස් වලටත් එක්ක මම ලෑස්ති කරන කෑම ටික. What happened? ඇඹරෙල වෑංජනයක් වතුරින් හදන්න කියලා හදන්නේ. ඇඹරෙල ටික කපාගෙන තියෙනවා. මේක තියාලා තියෙන බෙදපු තුනමහා. බෙදපු තුනපහ මම බෙදලාමයි ගන්න ගෙදර මේ මිරිස් කුඩුයි 3-5යි බෙදලා අරගෙන ඊට පස්සේ සුදු ලුණු තියෙනවා. රතු ලුණු තියෙනවා. මිරිස් තියෙනවා. ලුණු දැම්මා. ගම්මිරිස් චුට්ටක් දැම්මා. කහ දැම්මා. කරපිංච දැම්මා. දැන් මේ ටික තියලා අපි මේක වතුර දාලා උයා ගන්න. මේකට සියවලා ඇට දෙක තුනක් දාන්න. ඊට පස්සේ තක්කාලි තියෙනවනේ තක්කාලි අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් දාන්න. සියවල ඇට දෙක තුනක් දාන්න. මේ හැදිලා ඉවර වෙනකොට අන්තිමටම මේකට අපි සීනි එකතු කරන්න ඕනේ. මොනවද තියෙන්නේ? බතලයි වට්ටක්කයි මම අද හදන්නේ නැහැ. මොකද මේ තව වැඩ වගේක් කරන්න තියෙන නිසා තව වෙලා යනවා. ඒක නිසා මම මේ විදියට තඹගත්ත බතල වගේම වට්ටක්ක බොක්සස් වල දාලා වතුර නැති බොක්සස් වල දාලා හොඳට වහලා ෆ්‍රිජ් එකේ ෆ්‍රීසර් එකේ නෙමෙයි අනිත් නෝමල් කොටසේ දාලා තියෙනවා. මට එතකොට උයන්න ගන්න වෙලාවට අරගෙන කිරි දාලා වැඩි වෙලාවක් යන්නේ නැතුව කිරි නටනකොට ලිපෙන් බා ගන්න පුළුවන් ඒක. සන්දේ ඇන්ටි අද මට වර්ක කෑල්ලක් හම්බුණා අල්ලපු ගෙදර සන්දේ ඇන්ටිගෙන්. ඊයේ මට වැල ඒ වගේම කෑල්ලක් හම්බුණා අනිත් පැත්තේ ගෙදර ලලිත ඇන්ටිගෙන්. ඉතින් මම මෙහෙම වැඩිපුර තියෙනවා මේ වගේ බොක්සස් වල දාලා කෑලි වලට ගලවලා බොක්සස් වල දාලා ෆ්‍රිජ් එකේ අරන් තියා ගන්නවා. මම භාවිතා කරන ඔක්කොම බොක්සස් වගේ මම මිලදී ගත්තේ චේස් වෙබ් ස්ටෝර් කියන තැනින්. ඉතින් කට්ටිය මර පැත්තේ වැඩ කරන අතරේ මේ දෙන්නම හිට වෙලා ওই විදියට සින්දු දාගෙන සින්දු හහා ඉන්නවා. දැන් මම මේ පෙන්නන්නේ ඔයාලට මම පොල් කල් තියාගන්න විදිය. මම එකපාර පොල් ගෙඩි දෙකක් තුනක් ගාලා මේ විදියට ඩීෆ්‍රීසර් එකේ තියාගන්නවා. කිරි ගන්න ඕන පොල් කිරි මිරික ගන්න ඕන ඒවා. එතකොට පොල් සම්බෝලයකට වගේ හදා ගන්න ඕන නම් මම ෆ්‍රිජ් එකේ නෝමල් කොටසේ දාලා තියාගන්නවා. එතකොට ගොඩක් දවස් තියාගන්න බෑ. මේ විදියට නම් මාස ගාණක් වුණත් කිසිම ප්‍රශ්නයක් නැතුව තියාගන්න පුළුවන්. අපි ෆ්‍රීසර් එකේ දාපු පොල් මිරික ගන්නව නම් උණු වතුර පාවිච්චි කරන්න. මොකද ඇල් වතුරෙන් මෙහෙම ෆ්‍රීසර් එකේ දාපු කිරි මිරිකගෙන ගොඩක් කිරි ලබා ගන්න බෑ අපිට. දැන් මම ඔයාලට පෙන්නන්නම් විනාඩි 5න් සීනි සම්බෝලයක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට ලුණු ටික කපාගෙන ඒකට ලුණු කෑලි මිරිස් කහ චුට්ටක් එකතු කරලා හොඳට අනාගෙන ඒක මම කලින් ලිපේ දැන් තියලා තියෙනවා තෙල් චුට්ටකට කුරුඳු පොතු කෑල්ලක් ඒ වගේම උඹල කඩ ටිකක් අමු මිරිස් චුට්ටක් වගේම කරපිංච ටිකක් දාලා තෙලේ රත් වෙනවා. ඉතින් ඒකට මේ ද්‍රව්‍ය ටික දාලා ලුණු ටික හොඳට අනාගෙන අර මිශ්‍රණය මේ තෙල් එකට දාගන්න තියෙන්නේ. ඊට පස්සේ අපි හොඳට සියඹලා ඇට 3-4ක් වතුරේ චුට්ටක දිය කරලා
ඒ වතුර මේ විදියට මේකට දාගන්න ඕනේ. ඒ දාගෙන අන්තිමටම වතුර ගතිය හිඳිලා ඉවර වෙනකොට සීනි ටිකක් දාලා කවලම් කරගන්න. ඇත්තටම විනාඩි 5ක් යන්නේ නැහැ මේ ටික හදාගන්න. මොකද මේ නැත්තම් අපිට සීනි සම්බෝලයක් හදනවා කියන්නේ සෑහෙන්න වෙලා යනවා. නමුත් හරිම රසවත් මේ විදියට හදාගත්තාම කිසි වෙනසක් නැහැ. හොඳට තියෙනවා. මේ තියෙන මේ වගේ හදාගත්ත මගේ ඇඹරැල්ල වෑංජනේ අල හොද්දයි. ඇත්තටම වැඩි වෙලා ගියේ නැහැ ඇඹරැල්ල එකත්. හරිම රසයි. මේ අන්තිමට සීනි ටිකක් එකතු කරගන්න. මේ තමයි ඉතින් අද ෆාදර්ස් ඩේ එක වෙනුවෙන් අපි හදපු කෑම. සීනි සම්බෝල, අල හොදි, චිකන්, පිපිඤ්ඤ සම්බෝලයක්, ඒ වගේම ඇඹරැල්ලා වෑංජනයක්. ඒ ටික තමයි අද හැදුවේ. ඉතින් පොඩි අය හදලා තිබුණා මේ අර කොමඩු ගෙඩියකට ජෙලි දාලා ඊයේ මේ හදලා ෆ්‍රිජ් එකේ තිබ්බ සෙට් වෙන්න කියලා. ඉතින් එයාලා මේ ඒක හරි ආසාවෙන් බලාගෙන ඉන්නවා කෑලි කපලා මේ අර කොමඩු වගේ කන්න. ඉතින් අද බබාලා පස්සේ නයි තාත්තයි අපි කට්ටියම උදේ මේ විදිහට කාලා දැන් මේගොල්ලන්ට තව ටිකකින් බැඩ්මින්ටන් වලට යන්න තියෙනවා. ඒ වගේම මේ මම කේක් එකක් කියලා බේක් කරලා මේගොල්ලෝගෙන් බේරෙන්න බෑ අක්කිලාගෙන් කේක් එකක් හදලා දෙන්න ඕනේ කියලා. ඉතින් එයාලට ඩෙකොරේට් කරන්නත් ඕනේ කියලා වුණාට ටයිම් එකක් නැහැ. තාත්තට හොරෙන් කරන්නත් ඕනේ කිව්වා කේක් එක හදන වැඩේ. ඉතින් කොහොම හරි මම කේක් එක හදලා නම් අවන් එක ඇතුලේ තියෙන්නේ. ඒකත් අරගෙන දැන් මෙයාලව බැඩ්මින්ටන් වලට ගෙනිච්චට පස්සේ ඒක හදන්න ඕනේ. මම කේක් එක හදන වැඩේ කරන්න ඕනේ. මාත් එක්ක මුලින් ඉඳන් එකතු වෙලා ඉන්න අය නම් දන්නවා මම සාමාන්‍යයෙන් මදර්ස් ඩේ, ෆාදර්ස් ඩේ වගේ බර්ත්ඩේස් ඒ වගේ කිසි දෙයක් මග අරින්නේ නැහැ. මට පුළුවන් විදියට මම ඒක සෙලිබ්‍රේට් කරනවා පොඩි අය කට්ටියම එකතු කරගෙන. මොකද කවදා හරි යාලට ඒ මතකයන් තියෙනවා. අදටත් මොකක් හරි ඩේ එකක් ආපු ගමන් ඒගොල්ලෝ කාඩ්ස් හදනවා. යාළුවන්ගේ බර්ත්ඩේස් වුණත් කමක් නැහැ. යාලා ගෙදර මේ විදියට කොළ අරගෙන කාඩ්ස් හදනවා. සුදු එක තාම ඕපන් කරනවා මේ. ඉන්න සුදු තාම මේ වාව්. ඇත්තටම දරුවෝ ගොඩක්ම මේ දේවල් වලට හුරු වුණේ දැන් පාසලේ වගේම කලින් මෙයාලගේ පාසලේ IS එකේදී ඒ හැම ඩේ එකකටම මොනවා හරි සෙලිබ්‍රේෂන්ස් තිබුණා. ඒගොල්ලෝ කාඩ්ස් හදනවා, ඒවා මොනවා හරි පොඩි ෆන්ක්ෂන්ස් තියෙනවා, ඒ සම්බන්ධ අයිටම්ස් කරනවා. ඉතින් ඒවා නිසා මේගොල්ලොත් ඒ හැම මොකක් හරි විශේෂ දවසක් නම් ඒ සම්බන්ධයෙන් කාඩ් එකක් හරි හදන්න මේගොල්ලොත් පුරුදු වුණා. ඉතින් ඒ පුරුද්ද මේ විදිහට දිගටම යනවා. මොහක් හරි දෙයක් වුණොත් ඒ සම්බන්ධයෙන් ඉතින් පොඩි විශේෂ සැමරුමක් අපි ගෙදර කට්ටිය මේ විදිහකට එකතු වෙලා කරනවා. ඉතින් ඒකත් හරි සතුටුයි. මොකද පොඩි අයට එළියට මේ දවස්වල බහින්න එහෙට මෙහෙට යන්න බැරි කාලේ. ඉතින් මේ වගේ දෙයක් කරන එකත් දරුවන්ටත් හරිම සතුටක් ඒක. From the other. Beautiful. Wow. Ini ada card kan ikut තාත්තා. Daddy, you like our cards? Very nice. Yes, Dad. මම දැන් මේ කේක් එක හදන්නේ කියලා හදන්නේ මේ අපේ අක්කයි ලොකු බබාලා දෙන්නයි ෂූටි තුන් දෙනා ගියා මේ බැඩ්මින්ටන්. ඉතින් එනකොට එයාලට මොනවත් කරලා තියන්නේ පාපා ඩෙකොරේට් කරන්න. එයාලට තියලා තියන්න කියලා. ඉතින් මම දැන් මේ කේක් එක හදන්න කියලා හැදුවේ. මගේ මේ අයිසින් වගේක් තියෙනවා කලින් හදපු. ඒවයි මේ තියෙන්නේ මේ ඔරියෝ මික්ස් කරලා හදපු අයිසින් එකක්. කේක් එකත් පොඩක් අරට පේන නැති පාට වෙනස් ඔරියෝ මික්ස් කරලා තියෙන කේක් එකට. මේ oven එකෙන් ඊයේ බේක් කරපු ගමන් ගන්න බැරි වුණා. දැන් අද උදේ ගලවද්දි මේ මැද චුට්ට දෙකේම පොඩ ගැලවුණා. මේ ඇල්ල තිබිලා මේ කෙනු බබා කෑල්ලක් කෑවා. කෙනු බබා නිදි අතරේ මම මේ විදිහට කේක් එක අරගෙන අයිසින් කරන්න කියලා පටන් ගත්තා. මේ විදිහට කේක් එක සෑන්ඩ්විච් කරනවා. මම ඊට වඩා මැදින් කපන්නේ නැහැ. කපන්න පුළුවන් උස තියෙන නිසා. තව ලේයර්ස් දෙකකට මැද කපන්න පුළුවන්. ඒ උනාට මම කපන්නේ නැහැ. මේ ගෙදර කන්න නිසා එහෙම අවශ්‍ය නැහැ. ඊට පස්සේ මම මේ ගාගන්නේ ක්‍රම් කෝට් එක. ඔයගොල්ලෝ දන්නවා ඇති. ක්‍රම් කෝට් එක ගෑවට පස්සේ චුට්ට වෙලාවක් අපි තියලා තමයි ඊට පස්සේ ආයෙ අයිසින් කරන්න ගන්නේ. මේ විදියට එතකොට අර ඇතුලේ කේක් කුඩු වගේ ගෑවෙන ඒවා මේ විදියට අපි මුලින් අයිසින් ටිකක් ගාලා කේක් එක වටේම කවර් කරගන්නවා.
ඊට පස්සේ චුට්ට වෙලාවක් කේක් එක තියලා ඊට පස්සේ ෆුල් අයිසින් කවර් කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් අය සමහර අය මේක ක්‍රම් කෝට් එක ගාලා ෆ්‍රිජ් එකේ තියෙන. ඉතින් එහෙම අවශ්‍යත් නැහැ. ඕනනම් කරන්න පුළුවන්. නැත්තම් මේ විදියට ටිකක් වෙලා නිකන් එළියේ තියලා ඊට පස්සේ මේ විදියට අපි ඊළඟ අයිසින් තට්ටුව කෝට් එක මේ විදියට ගා ගන්නවා. ඉතින් ඔන්න වැඩේ බාගෙට කරගෙන යද්දිම අපේ කෙනු බබා නැගිටගෙන ආවා. මම ෆොන්ඩඩ් වලින් මේ විදිහට රවුමක් කපලා ලෑස්ති කරලා තියාගෙන හිටියේ මේක උඩට දාන්න. මොකද මට ඕන වුණා අද උඩ පොඩ්ඩක් රූප ටිකක් ඇඳ ගන්න එඩිබල් පෙන් එකකින්. ඉතින් ඒක නිසා මම මේ විදිහට උඩ ෆොන්ඩඩ් රවුමක් කපලා දැම්මා. වටේට මම බටර් ක්‍රීම් වලින් නොසල් එකකින් පොඩි ඩිසයින් එකක් දාන්න කියලා හිතාගෙන ඉන්නේ. ඔය මොකද කරන්නේ කෙනු? ඉතින් කෙනු බව පොඩ්ඩක් මෙහෙම ෂේප් එකේ තියලා මම ටක් ගාලා කේක් එකේ පින්තූර ටික ඇඳගත්තා. ඒක මේ වීඩියෝ එකේ නැහැ. don't අන්න ඇල්ලුවානේ බබා. කොහොම හරි පින්තූරේ පොඩ්ඩක් මැදින් ඇල්ලුවා. ඒක චුට්ටක් අර බොඳ වෙලා වගේ ගියා. අල්ලන්න එපා පැටියෝ. මම මේක අතනින් තියන්නේ. don't touch. ඉතින් කෙනු බබව ආයෙ පොඩ්ඩක් ෂේප් කරලා වාඩි කරවලා තියෙනවා. මේ විදිහට මම දැන් හදන්නේ කේක් එක වටේට පොඩි බෝඩර් එකක් දාගන්න. මම අයිසිං වලට බ්ලූ කලර් චුට්ටක් මික්ස් කරලා මේ විදිහට පයිපින් බෑග් එකක දාගන්නවා. පොඩි නොසල් එකක් ගත්තේ මොකද ලොකු නොසල් එකක් දාන්න තරම් කේක් එකක් ලොකු එකක් නෙමෙයි. සාමාන්‍ය පොඩි එකක් නිසා පොඩි නොසල් එකකින් වටේට මේ විදිහට පොඩි ඩිසයින් එකක් දාගන්නවා. ඔන්න කේක් එක නම් දැන් හදලා ඉවරයි. දැන් බබාලව බැඩ්මින්ටන් ඉවර වෙන ටයිම් එක ඉතින් එයාලව ගන්න යන්න ඕනේ. මොකද හස්බන්ඩ් මේ අද අපේ ළඟ මෙතන ඉඩම තියෙනවා. ඉතින් ඒකේ හොඳටම කැලේ වැවිලා. ඉතින් ඒක චුට්ටක් සුද්ධ කරලා දාන්න කියලා ගියා. ඉතින් එයා වැඩේ බාගෙට නතර කරලා දාලා ඇවිල්ලා තිබුණේ මේ මොකද එයාට ලෑස්ති වෙන්න ගියා තව ටයිම් එකක් යනවා. ඉතින් ඊට ලේසි මට ගිහිල්ලා එක්කගෙන එන එක. ඉතින් ඒක නිසා මම ගියා කෙනුවයි සුදුවයි බලා ගන්න හස්බන්ඩ් දුන්නා. මොකද මම කලිනුත් කියලා ඇති අපේ ගෙවල් වටේම ඉන්න හැම කෙනෙක්ම අපිට සෑහෙන උදව් කරනවා අපේ වැඩවලට දරුවන්ගේ වැඩවලට. ඉතින් ඒවට හැම එකටම අපිට උදව් උපකාර කරනවා. ඉතින් ඔය අපේ චූටි බබාලව ඔය වගේ පොඩ්ඩක් එහාට මෙහාට යනකොට බලා ගන්න. ඉතින් කුමුදු ඇන්ටි ලාල් අංකල් එහෙම අපේ අම්මා තාත්තා වගේ හැම වෙලාවෙම ආදරෙන් බලා ගන්නවා බබාලව. ඔන්න ඉතින් කට්ටියම අරගෙන දැන් ගෙදර එන ගමන් ඉන්නේ. Other videos here. What video? When I video. When you I are am busy. බලන්න තාත්තා ඉන්නවද කියලා. Yes. Ready. Ready, sir. Smart face में shield में डाले. मैं पॉडी आई नहीं होगा. और बड़ा वाली. Hungry yang kanna. Yang ගෙදර කන්න. අයියා බබයි අක්කා බබයි චූටි සුදුයි අපේ චුට්ටයි. හවස චූම් පාන් එකක් ආවා. ඉතින් ඒකෙන් මේ විදිහ සෑන්ඩ්විච් බ්‍රෙඩ් එකක් කරගත්තා. මම දැන් මේ හදන්නේ ගාර්ලික් බ්‍රෙඩ් හදන්න තමයි නෑස්ති වෙන්නේ. මෙතන තියෙන ගාර්ලික් පවුඩර් එකයි ඔරිගානෝ තියෙනවා බැසිල් තියෙනවා. ඉතින් ඒ තුනම බටර් එක මික්ස් කරලා මේ විදිහට පාන් වල ගා ගන්නවා. ගාගෙන පොඩි තීරු කපා ගන්නවා මේ විදිහට පාන්. ඊට පස්සේ එයා ෆ්‍රයි එකේ විනාඩි 3-4ක් දැම්මහම ඇති හොඳට ෆ්‍රයි වෙලා එනවා. රසට තියෙනවා.
හරිම රසයි මේ අපේ පොඩි අය කන්න හරි ආසයි මේ විදිහට හැදුවාට පස්සේ. හරි දැන් ඔක්කොම ලෑස්ති මෙන්න මේ විදිහට තමයි අපි ෆාදර්ස් ඩේ එක සෙලිබ්‍රේට් කරන්න ලෑස්ති උනේ මේ විදිහේ කේක් එකක් හදලා ඉතින් අර ගාලික් බ්‍රෙඩ් ඒ වගේම පොඩි අය කන්න ආස ඒ වයින් චුට්ටක් හදලා තියෙනවා ඉතින් ඇත්තටම ෆාදර්ස් ඩේ එක කියලා එක දවසක් වෙන් කරන එක තේරුමක් නැහැ මොකද මුළු ජීවිත කාලෙම අපි වෙනුවෙන් මහන්සි වෙන අපේ පවුලක බලා ගන්න කෙනා වෙනුවෙන් ඉතින් ඒ වුණාට මෙහෙම හරි යා වෙනුවෙන් එක මොහොතක් එයාට සතුටු කරන්න එයාට පොඩි අය එක මේ විදියට එයා වෙනුවෙන් දෙයක් කරන්න ලැබෙන එක හරිම සතුටක් ඉතින් වීඩියෝ එක අවසානය වෙනකන් අපිත් එක්ක එකතු වෙලා හිටපු හැම කෙනෙක්ටම බොහොමත්ම ස්තුතියි. පහුගිය වීඩියෝ ගණනාවක කමෙන්ට් කරලා තියෙනවා. ඒ හැම එකටම මම රිප්ලයි කරන්න ඕනේ. මට රිප්ලයි කරන්න ඕනේ නැහැ. පහුගිය දවස් ටිකේම මේ වැඩ රාජකාරීත් එක්ක අනිවාර්යෙන් ඊළඟ වීඩියෝ එක දාන්න කලින් ඒ හැම එකටම රිප්ලයි කරනවා. සමා වෙන්න ඕනේ. ඒ රිප්ලයි එක පරක් වුණාට මොකද ඇත්තටම රිප්ලයි කරන්න ටයිම් එකක් තිබුණේ නැහැ මේ වැඩ රාජකාරීත් එක්ක. ඉතින් බොහොම ස්තුතියි හැම කෙනෙක්ටම හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න